सदिश संख्या गुण किरीम उते लेसी कोटसाक सदिश संख्या गुण करना किए नहीं कर उते एकतु करना आडू करना थारंग मत अमारु नहीं में कर हरे अभी तो तीन ने मेहम में के दी पौड़ी नीति आती है ना अभी सल्लाम लाखुनु गैने हितान नेतुर निकाम में गुना करा इट पास से अभी गानों पुते लाखुनु देखा में सामान ना उत्तरे पुते हम वेले में दान हरे द लाखुनु देखा वेनस ना क्या दाना ही रीना ही ना उत्तरे है ना हरे द वो कताम है तीन हरी में ऐसी नहीं किया उन बालं द लिया ले पा मांगाना पुते उदाहरण में हमें दाना पाहा गुना क्रीम दाना तूने दें देखा मैं दाना नहीं पुते पासवारा तूने पाहा लगाई क्यों कुत्ता शनि है ना पासवारा तूने बहुमत पाहा लगाई नहीं पुते ये तो बड़ा देखा मैं दाना हिंदा लाखों ना दान इलागने मांगाना में हिम रीना पाहाई रीना तूने ये तीन पासवारा तूने पाहा लगाई नहीं पुते � इतने लाखों वेना सुनात पुते, हमने पहाड़ी लिया ना, अभी गामु दाने पहाई, रीना तूना, पासरात तूना पहाड़ लगाई, दाना ही रीना ही, रीना, अभी गामु को रीना पहाई दाना तूना, पासरात तूना पहाड़ लगाई, दाना ही रीना ही, अरे जे, इतने कोटे, पुते, मेरे को तो मैं नीति, हाल में लेस नीति आती है लखुनु समान नां उत्तरे हैं वेले में दाने लखुनु देख विनाश नां उत्तरे हैं वेले में फ्री अभी लिया ना कारणों देखा के यानी पाला भी नहीं कारणों को देख गुणकरण संख्या देखे गुणकरण संख्या देखे लखुनु समान नाम लखुनु समान नाम पिलितुरे लखुने पिलितुरे लखुने दानवे पिलितुरे लखुने दानवे हाँ क्या ला मैं उड़ा कारण देखा मैं उड़ा उदाहरण देखा वितरा क्लिया गन ठीक है उड़ा उदाहरण देखा वितरा उड़ा कारणों देखा वितरक लिया ना मैं उदाहरण देखा इड पासी यातिंग आई कारण आप देखते तारु आप दाला मम्मी की ने का लिया लेकिन ना अभी लिया ना
වෙනස් ලකුණු සහිත වෙනස් ලකුණු සහිත සංඛ්‍යා දෙකක් ගුණ කළ විට සංඛ්‍යා දෙකක් ගුණ කළ විට ලැබෙන පිළිතුරේ ලකුණ ලැබෙන පිළිතුරේ ලකුණ उदाहरण मे कारण देख लिया उदाहरण देख लिया දැන් මන් දෙනවා පුතේ ගණන් කීපයක් අපි බලමු හදන්න ඉස්සෙල්ලා මම උදාහරණ කීපයක් ලියලා ඉන්නම් හරි ලේසි දේවල් ටිකක් තියෙන්නේ පුතේ ඔන්න බලන්න ගණන් කීපයක් මන් ගන්නවා මෙහෙම ඍණ 3යි ධන 7යි ලකුණ ගැන හිතන්න නැතුව පුතේ මුලින්ම ගුණ කරනවා හරි 3 වරක් 7 21යි ඍණයි ධනයි ගුණ කළාම ඍණ වෙනස් ලකුණු දෙකක් නම් ඍණ ඊළඟ මං ගන්න අපතේ මෙහෙම ඍණ දෙක ගුණ කිරීම ඍණ 6 දෙවරක් 6 12යි ඍණයි ඍණයි ගුණ කළාම ධන ධන 12 ලකුණු සමාන ලකුණු දෙකක් නම් ධන දැන් අපි බලමු මෙහෙම එකක් ඍණ 4 ගුණ කිරීම ධන 5 ගුණ කිරීම ඍණ 2 දැන් පුතේ එකපාර ගුණ කරගන්න එපා හරිද එකපාර ගුණ කරගන්න එපා අපි 2 2 ගුණ කරමු නැත්නම් වැඩේ වරදී උදාහරණ වලටම ලිව්වත් කමක් නැහැ මේක මේ දෙන ගුණ කරනවා ඉස්සෙල්ලා 4 වරක් 5 20 ඊළඟට තමයි ලකුණ බලන්න ධනයි ඍණයි ගුණ කළාම ඍණ ගුණ කිරීම ඍණ 2 දැන් 20 ඒවා දෙකක් 40යි ඍණයි ඍණයි ගුණ කළාම ධන බලන්නකෝ ඊළඟට
मंगाना में है मेका रीना एक का वैरी क्रीम रीना हाथर वैरी क्रीम दाना देखा वैरी क्रीम रीना तूना गर्ड ईरानी तुते दिगर्ड दिव्बट है आपे वही ठीक हो को मेका बार शुरू कराने यानी नया तुते आपे मेका कोटास देखा देखा आ रखे ना शुरू करो कोटास देखा देखा आ रखे ना शुरू करो तुते इतने बड़ा हारे हतर දනයි රිනයි ෆ්‍රින උත්තරේනවා ෆ්‍රින 24ක් හරි දැන් පුතේ මේ ටික ලියමු ඔය ටික ලියලා ඉවර වෙලා ඔයාලා එන්න ඕනේ 4යි 3 අභ්‍යාසෙට 4යි 3 අභ්‍යාසෙ ගණන් 12ක් තියෙනවා ගාන ලියලයි උත්තරේ දාන්නේ හරි මං කරපු විදියට හදන්න ඕනේ गान लिया उत्तरे दागन निश्चल मेटिक में उदाहरण हतर लिया बना दें नबते हतराई तुना अभ्यास इधर एक मांग गाना देखा प्लीज़ ला पेन ना ना एक जीरा हादन दो ने पालेवेनी गाने पालेवेनी कोटस दाना पाहा घुमे किरी में दाना हादर देखा मैं दाना नहीं पते इन आप ही मेरे को गुना करना पास सारा खातर है विश्वास इससे ना गुना करा दाना ही दाना ही दाना तावे का कोना लिए ले पहनना ना मेरे माँ हाँ मत इससे लाभी गुना कर लाई नहीं बुते इतने पास सारा खातर विस्सा है दाना ही नहीं ना ही गुना कर हाँ मत नहीं वो ये भी दिए था दाना थी हाँ आदम बलान बुते
එහෙනම් බලමු අපි දහවරක් පහ 50යි ඍණයි ඍණයි ධන හතරක් තුන 21යි ධනයි ඍණයි හතර වරක් එක හතරයි ඍණයි ඍණයි ධන සමාන ලක්ෂණ යන ධන 11 සරක් බිංදුව පුතේ බිංදුව 11 එහෙම නෙවෙයි ඈ බිංදුවට ධන ඍණ දාන්නේ 6 වරක් 4 24යි ඍණයි ධනයි ඍණ ඊළඟට 12 වරක් 3 36යි ධනයි ඍණයි ඍණ අපි මේක පියවර දෙකකට සුළු කරමු එතන මේ දෙන්න සුළු කරාම දෙවර 2 4යි ඍණයි ධනයි ඍණ ඍණ 5 එතකොට 4 වරක් 5 20යි ඍණයි ඍණයි ධන ඊවර දෙහිකර සුළු කළාම වරදින් නැතුව සුළු කරගත්තේ. ඊළාට මේ දෙකයි මේ දෙකයි. දෙක දෙක සුළු කරාම ලේසි. හරි? මෙතන 3 වරක් 1 3යි. ඍණයි ඍණයි ධන. දෙවර 5 10යි. ධනයි ඍණයි ඍණ. තුන් වරක් 10 30යි ධනයි ඍණයි ඍණ මේක පුතේ අපි දශම ගැන හිතන්නේ නැතුව නිකන් වැඩි කරනවා ඉස්සෙල්ලා 25 වා 2 50යි පුතේ දශම ස්ථාන එකක් තියෙනවා 5යි දශම බිංදුවයි එහෙම නැත්නම් 5යි කියලා වුණත් තිබ්බේ නැහැ කි ධනයි ධනයි ධන ධන 5 එහෙම නැත්නම් කවුරු හරි කෙනෙක් මෙහෙම කියලා තියනවා නම් පහයි දශම බිංදු ගැටලුවක් නැහැ. ඊතර පුතේ මෙතන ධනයි ඍණයි ඍණ. 41 23 න් ගුණ කරලා බලමු අපි නේද? 41 23. 3 වරක් 1 3යි. 3 වරක් 4 12යි. බිංදුව දැම්මා. 2 වරක් 1 2යි. 2 වරක් 4 8. ඊළඟට දශම ස්ථාන එකක් තියෙනවා 94.3 බලන්න හරි ලේසි පුතේ ගුණ කරන්න ලොකු දෙයක් නැහැනේ එතකොට මේ නීතියම අපිට පාවිච්චි කරන්න පුළුවන් පුතේ බෙදන්න හරිද එතකොට බෙදනකොට මේ නීතියම ලකුණු ගැන හිතන්නේ නැතුව බෙදන බෙදලා ලකුණු දෙක සමාන නම් උත්තරයට අපි දානවා පුතේ ධන ලකුණු දෙක වෙනස් නම් උත්තරයට දානවා ඍණ ඔකම තමයි නේද හරි එහෙනම් අපි ලියමු අනුමාත්‍රිකා ලියන්න සදිස සංඛ්‍යාවක් සදිස සංඛ්‍යාවකින් බෙදීම සදිස සංඛ්‍යාවක් සදිස සංඛ්‍යාවකින් බෙදීම එකම නීතිය පුතේ ಗುಣ කරනකොට තියෙන නීතියම තමයි බෙදීමේදී තියෙන්නේ හරි කර්ම දෙකක් ලියන්න පළවෙනි කර්ම ලියන්න බෙදීමට ඇති සංඛ්‍යා දෙකේ බෙදීමට ඇති සංඛ්‍යා දෙකේ ලකුණු සමාන නම්
ලකුණු සමාන නම් ලකුණු සමාන නම් පිළිතුරේ ලකුණ ධන වේ ලකුණු සමාන නම් පිළිතුරේ ලකුණ ධන වේ उदाहरण मैं मेरा पुत्र बालंद दाना हाय बेदी में दाना देखा आओ आये देखे बेदुआ हो तूना ही नहीं देखा मैं दाना नाम उत्तरे दान इलागरे मैं माओ हाय देखे बेदुआ मत तूना ही नहीं पुत्र रिनाई रिनाई दान लिया ने बोला उदाहरण के ඊළඟට ඊළඟට දෙවෙනි කරුණ බෙදීමට ඇති සංඛ්‍යා දෙකේ බෙදීමට ඇති සංඛ්‍යා දෙකේ लकुनु वेनास नाम संख्या देखे लकुनु वेनास नाम पिलितुरे लकुने फ्रीनेवे पिलितुरे लकुने फ्रीनेवे उदाहरण पुते मेहम गुते दाना बेदी मीन देखे देखे विद्वां को मत तू ना इतने कहते अपने दाना ही रीना उत्तरे रीना हाय बेदी म दाना देख हाय देखे विद्वां तू ना रीना दाना क्या ओख दाना ही हर लेसी में एक मत गति आ गए अलियान में उदाहरण देखा ओके पास से आप ये मैं पुते हाथराई हाथरा ब्यासे
හතරයි හතර අභ්‍යාසයට गान लियला उत्तरे लियम पुते हतराई हतरा अभ्यास मैं गान देगा हदानु दवा देना एक सरे एक तो संख्या देखा करां सुलभ है नहीं बना एक बार आप इधर गाने पुलवा दहाय देखें बेदुआ में पहाय देख में दाना हिंदा उत्तरे दाना अरे मेरे सीन पे अंगितान ने वाला देख खादा ना पुल अमांग गारंटी के लिया ना उत्तरे दान ना तो इन्ना वाला है ना उत्तर दाम हर थोड़ी बेलावत दे
හරි මම දැන් පුතේ මේ ගණන් ටික හදන්නම් ඔයාලා දෙවෙනි එකත් හදන්න ගන්න ඕනේ මේක හරි වැරද්ද දාගෙන ඉමු 12 4න් බෙදුනහම 3යි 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 ධන 15 3න් බෙදුනහම 3 වරක් 5යි ධනයි 3යි ඍණ 21 7න් බෙදුනහම 3යි 3යි ධනයි ඍණ 5 5න් බෙදුවාම 1යි 3යි ධනයි ඍණ මේ පල්ලෙහාට තිබ්බත් බෙදීම තමයි පුතේ 20 4න් බෙදුවාම 5යි 3යි ඍණයි ධන මේකේ මම පියවර දෙකකට කරනවා පුතේ මේ දෙන්නේ වැඩි කරලා ඉන්න දෙවරක් 8 16යි ධන ධනයි ධනයි ධනනේ බෙදීම ඍණ 4 16 4න් බෙදුනාම 4යි පුතේ ධනයි ඍණයි ඍණ වරදින්නේ නැහැ පියවර දෙකට සුළු කරමු තනි පියවරේ කරලා වරද්ද ගන්න ඕන නම් හොඳයි පියවර දෙකට සුළු කරගන්න එක 36 මෙතන තියෙනවා පුතේ 6 වරක් 2 12යි ඍණයි ඍණයි ධන 36 12න් බෙදුවාම 3යි ඍණයි ධනයි ඍණ 5 වරක් 4 20යි ධනයි ඍණයි ඍණ දෙවරක් 2 4යි ඍණයි ඍණයි ධන 20 4න් බෙදුනහම 5යි ඍණයි ධනයි ඍණ 8 වරක් 9 72යි පුතේ ඍණයි ඍණයි ධන 4 වරක් 3 12යි ඍණයි ධනයි ඍණයි 72 12න් බෙදුනහම 6යි ධනයි ඍණයි ඍණයි උත්තර එනවා ඍණ 6යි අඩුපාඩු හදමු ඊළඟට දෙවෙනි ගානට එමු හරි දෙවෙනි ගාන හදන්න ගමු
හරි ඔන්න එහෙනම් මම පුරවනවා පුතේ දැන් දැනගන්න ඕනේ අපි මේ ධන්න මොකක් හරි එකක් ලියමුකෝ 10 බෙදීම 2 සමානයි 5 මේක අපි කවුරුත් ගන්න සම්බන්ධය එතකොට මේක පාවිච්චි කරගෙන අපිට පුළුවන් මේවා පුරවන්න පුතේ දැන් මෙතනට පුරවන්න නියෝනේ මේ ආගේ මේ ආගේ පුරවන්න පුළුවන් 10 5න් බෙදුවාම මෙතන දෙනවනේ පුතේ ආයෙන 20 10න් බෙදුවාම එන ගාන මෙතනට තියෙනවා ඍණයි ඍණයි ධන ඕක මෙතන පාවිච්චි කරගයි නේ 18 6න් බෙදුවාම 3යි ධනයි ඍණයි ඍණ ඉබේම හරියනේ එතකොට මේ 18 3න් බෙදුවාම 6යි දැන් මෙතනට පුරවන්න ඕනි පුතේ මේ මං ධන්න එක ලියාගත්තා මේ යගේ ගන්න වලට පේනවනේ මේ දෙන්න ගුණ කළාම එන ගාන තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ එහෙනම් 5 2 10යි ධනයි ඍණයි ඍණ ඉතින් මෙතනට පුරවන්න ඉස්සල විදියට මේ දෙන බෙදුනා නම් හරිනේ 4 4න් බෙදුනහම 1යි ධනයි ඍණයි ඍණ හරි ලේසියි මුකුත් හිතන්න දෙයක් නැහැ අපි ධන්න එක ලියාගත්ත ඒකත් එක්ක සංසන්දනය කරා ඊළඟට මම ලියා ගන්නවා අනිත් පැත්තට බෙදීම දැන් මේක එහෙමනේ තියෙන්නේ පල්ලෙහාට ඉදාම ඕක මේ පැත්තට දාන්න 10 දෙකෙන් බෙදුවාම 5යි දැන් පුතේ මෙතනට පුරවන්න පුළුවන් අපිට මේ දෙන්න ගුණ කළාම දෙවරක් 5 10 නේ එහෙනම් දෙවරක් 6 12යි ඍණයි ධනයි ඍණ ඒ කියන්නේ ඍණ 12ක් තමයි දැන් එන්න ඕනි පුතේ උඩ එහෙනම් 3 වරක් 4 ආවනම් හරි 3 වරක් 4 12යි ඍණ නේන්න ඕනි ධනයි ඍණයි වැටනනම් හරි නේද ධනයි ඍණයි ඍණ 12යි දැන් බලන්නකෝ ඊළඟට මෙතනට යටට පුරවන්න මේ දෙන්න බෙදුවාම මෙතනට එනවා නේද එහෙනම් 28 7න් බෙදුවාම 4යි ඍණයි ධනයි ඍණ බලන්න මම මේක පුරවන්න ලේසි දැන් පුතේ මෙතනට 4 එන්න ඕනි එහෙනම් දෙවරක් 2 4යි ඍණ 4 එන්න නම් මෙතනට ඍණ වැටේ මෙතන 28 වෙන්න ඕන 4ක් 4 28 ඍණ වෙන්න නම් ධනයි ඍණයි විය යුතුයි ඒ වගේ අපි මොකක් හරි ධන්න සම්බන්ධයක් ලියා ගන්න පුතේ ඒක ලියා ගත්තට පස්සේ අපට පුළුවන් ලේසියෙන්ම උත්තර ගන්න හරි එතකොට ඔය පාඩම පුතේ ඔතනින් අවසන් වෙනවා